රෙජිස්ටර් කරගන්න මාරම අමාරු වුණා ලංකාවේ ගවර්න්මන්ට් එකේ තියෙන ෆැසිලිටිස් එක. 3-4 දිනෙම මට හම්බුණා පිටරට බයස්ලා මේ බ්‍රසීල් බය කෙනෙක් හම්බුණා. එයා කිව්වා ෂිප්මන්ට් එකකට සල්ලි දැම්මා භාගයක්. ඒ වුණාට ෂිප්මන්ට් එක එව්වේ නැහැ කියලා. මේ ස්ටාර්ෆිෂ්. ඔව් නෑ ස්ටාර්ෆිෂ් මේ රෙඩ් නියෝන් ස්ටාර්ෆිෂ් කියලා. එයා සම්පූර්ණයෙන්ම ලොකු වුණාට පස්සේ මේ එම්පරර් රේන්ජර් කියන එක නා. එයා සම්පූර්ණයෙන් ලොකු වුණාට පස්සේ සම්පූර්ණයෙන්ම කලර් එක වෙනස් වෙනවා මේ විදිහට. මීගම්ෙන් එනවා, මාතරින් එනවා, ඒකට මඩකලපුවෙන් එනවා, ටැංක් එකේ ග්ලාස් එක ක්ලීන් කරනවා. ටැංක් එකේ හැදෙන ඇල්ගි එහෙම කරනවා. ටැංක් ක්ලීනර්ස්ලාගේ ජොබ් එක මේ මුහුද කරන්නේ මේගොල්ලෝ. මුහුද කරන්නේ මේගොල්ලෝ තමයි. ලංකාවේ $40 50ට යන්නේ ඒ රටවල වල විකුණනවා $300 වගේ. එයා ස්ට්‍රෙස් වෙලා බය වුණාම තමයි එයා කුඹ ගන්න එයාගේ ආරක්ෂාවට. නැත්නම් අපිට මේ ස්ටෝර් කරගෙන මුහුද ස්ටෝර් කරගෙන එහෙම අවශ්‍යතාවය නැහැ. මේ බොරු කතා කට්ටිය කියනවා මේවා ස්ටෝර් කරන්න බෑ, කල් තියා ගන්න බෑ කියලා. මං කරලා පෙන්නලා තියෙන ඕන තරම්. එහෙම කිසිම කෙනෙක් කරන්නේ ලංකාවේ තමයි එහෙම කියන්නේ. ඉතින් එහෙම වුණාන් පස්සේ අරගොල්ලෝ ලංකාව ගැන කතා කරන්නවත් කැමති නෑ. ඉතින් ඒක වගේ කෙනෙක් කවදාවත් ලංකාවට ආයේ දෙන්නේ ෂිප්මන්ට් එක. මෙරිදී කිමුලා. ඔව්. දැන් දැන් කරදී ඉන්නවා. ඔව්. කොහොමද ඒක වෙන්නේ? එයාට ඉන්න පුළුවන් කියලා අර පරිසරවේදීකුත් මම දැක්ක ප්‍රෝග්‍රෑම් එකක කියනවා. පිට රටවල් වල අපේ කොල්ල කෙල්ල ගිහලා ඉන්නවා ජොබ් නැතුව නම් මනම් කිව්වේ. ඒගොල්ලන්ට ලොකු chance එකක් තියෙනවා ඒගොල්ලන්ට ඉම්පෝට් කරන්න පුළුවන්. ඒ ජන කට්ටිය ජොබ් එකක් නැති වුණොත් මේ වගේ වැඩ කරන්න ඒගොල්ලන්ට පුළුවන් තමන්ගේම බිස්නස් එක පටන් ගන්න පුළුවන් පිට රටකින්. ඒගොල්ලන්ට කාගාවත් වැඩ කරන්න ඕනේ නැහැ. සුපිරියටම ඉන්න පුළුවන්. අකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. අපි අද ඇවිල්ලා ඉන්නේ මීගමුව බ්‍රවුන්ස් බීච් එකට. මෙහෙ කිව්වම ඉතින් මතක් වෙන්නේ මාළුනේ. අද පෙට්ටොක් එකෙන් අපි කියන්න සූදානම් වෙලා ඉන්නවා මුහුදු මාළු අපනයන කිරීම ගැන. අද දවස් 30ෙම මේ ප්‍රෝග්‍රෑම් එක පුරාවටම අපි කියන්නේ sea fish ගැන. මේ පෙට්ටොක් සොරතුළු වෙනුවෙන් අද මීගමුවේ ඉඳන් මේ ඉන්න පෆර් ෆිෂ් කෙනෙක් නේ. ඔව් මේ පෆර් ෆිෂ් කෙනෙක්. දක්ෂයෙක් ඉන්නවා. පෙට්ටොක් එකත් එක්ක ජොයින් වෙලා තියෙනවා. අපි අද කතා කරන්න යන්නේ සී වෝටර් ගැන. මෙතනින් මුහුදු මාළු අපනයනය කරනවා නේ. ඔව්. මාළු වලාන හුස්ම හිරනෝදී. ඔව්. ඉතින් කොහොමද? මම මේක සාමාන්‍යයෙන් පටන් ගත්තේ 2016. 2016 පටන් ගත්තේ මේක එක්ස්පෝර්ට් එකක් විදියට මට මේ රෙජිස්ටර් කරගන්න මාරම අමාරු වුණා ලංකාවේ ගවර්න්මන්ට් එකේ තියෙන ෆැසිලිටිස් එක. ඊට පස්සේ කොහොම හරි මේක ලයිසන් එක අරගෙන ඉවරලා කාලයක් ගියා කොහොමද මේ එක්ස්පෝර්ට් එක හදාගන්න. එකපාරටම බයස්ලා එහෙම කැමති වෙන්නේ නැහැ අපෙන් මාළු ගන්න. මොකද ක්වොලිටි එක බලන ඒගොල්ලෝ කොහොමත් අපි වගේ රටකින් ගන්නකොට ඒගොල්ලෝ කොහොමත් බලනවා මේ හොරුදු ඉන්නේ කියන එක මුලින්ම බලන්නේ ඒක තමයි. හොරුදු ඉන්නේ කියලා. හොරුදු ඉන්නේ කියලා බලන්නේ. මොකද ඒ කියන්නේ මෙහෙ හොරුදු ඉන්නේ. ඒ කියන්නේ 3-4 දිනෙම මට හම්බුණා පිටරට බයස්ලා මේ බ්‍රසීල් බය කෙනෙක් හම්බුණා. එයා කිව්වා ෂිප්මන්ට් එකකට සල්ලි දැම්මා භාගයක්. ඒ වුණාට ෂිප්මන්ට් එක එව්වේ නැහැ කියලා. ඉතින් ඒ වගේ කට්ටිය ආයේ ජීවිතේවත් ලංකාවෙන් මාළු ගන්න තියා කිසිම දෙයකටවත් කැමති වෙන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ කැමති නැහැ මෙච්චර ලොකු වේදමක් කරලා ෂිප්මන්ට් එකක් එන්න තුර වුණොත් එහෙම ලොකු පාඩුවන්නේ. එතන ඒවා කොයි කණි දැන් මේක කරනවද මේ වැඩි? මම පටන් ගත්තේ 2016 ඉඳන්. මුල් කාලේ කොහොමද ලෝකල් තමයි සෙල් කරේ. දැන්ටත් ලෝකල් සෙල් කරනවා. ඊට පස්සේ දැන් රටවල් 3කට එක්ස්පෝර්ට් කරනවා. ලෝකල් ඩිමාන්ඩ් එකද වැඩි නැත්නම් එක්ස්පෝර්ට් ඩිමාන්ඩ් එකද? එක්ස්පෝර්ට් ඩිමාන්ඩ් එක හොඳටම වැඩි. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒකට ගැළපෙන මුදලක් දෙනවා. අනිවාර්යෙන් හොඳ මිලක් දෙනවා. ඒ වගේම තමයි ඒගොල්ලෝ ගන්නවා කිව්වොත් වෙන කෙනෙක් ගාවට යන්නේ නැහැ. මගෙන් නම් ගන්න අය දිගටම මගෙන්ම තමයි. මරණකම්ම මගෙන්ම තමයි ගන්නෙ. වෙන කෙනෙක් ඒගොල්ලෝ තෝරගන්නේ කොච්චර අඩුවට හම්බුණා. දැන් ඒගොල්ලොන්ට ඕන කියන වෙරයිටිස් අපිට ලංකාවෙන් දෙන්න පුළුවන් හැම එකක්ම දෙන්නත් බෑ නේද? නෑ ගොඩක් මාළු නම් දෙන්න පුළුවන්. ඒත් මෙහෙමයි. සාමාන්‍ය ඉන්දුනීසියාවෙන් එන මාළු ලංකාවේ නෑ. ලංකාවේ මුහුදාවට ඉන්න ආවෙනික මාළු සෙට් එකක් ඉන්නවා. ඒ සෙට් එක ඉන්දුනීසියාවේ නෑ. ඉන්දුනීසියාවේ ඉන්න මාළු ලංකාවේ නෑ. ඒ වගේ තමයි. ඉතින් ඉන්දුනීසියාවෙන් ගන්න කෙනා කොහොමද ඉන්දුනීසියාවෙන් ගන්නවා. එයාට ලංකාවේ මාළු නම් කොහොමද ලංකාවෙන් ගන්නත් ඕනේ. සාමාන්‍යයෙන් ලංකාවේ මාළු ඉන්දුනීසියාවේ මාළු මේ දකුණු ආසියාවේ රටවල ගත්තොත් ලස්සන මාළු සෙට් එකකින් අපිට. එහෙම නෑ බෙදිලා ඉන්නේ. ඉන්දුනීසියාවේ ඉන්න අර නිමෝ ටොසලාරිස් කියන එක මාර ලස්සන මාළුවෙක්. ඒක ලංකාවේ නෑ. ඒ වගේම තමයි ලංකාවේ ඉන්න සමරක ඒන්ජල් වර්ග ඉන්නවා. බටර්ෆ්ලයි වර්ග ඉන්නවා. ඒවා ඉන්දුනීසියාවේ නෑ. ඒක බෙදිලා ගිහිල්ලා තියෙන. ඒක එක්කෙනෙක්ට කියලා නෑ. දැන් ගොඩක් කට්ටිය බලන් ඉන්නේ ඇවිල්ලා ඩොලර් එක පල්ලෙහාට යනකන්නේ. එහෙනම් ඔයා බලන් ඉන්නේ ඩොලර් එක උඩට යනකම්. ඔව් සාමාන්‍යයෙන් ඉතින් ඩොලර් එක වැඩි වෙනවා කියන්නේ එක්ස්පෝර්ටර්ස්ලට හොඳයි. ඒක තමයි ඇත්තම කතාව. එහෙම කියලා ඉතින් අපි ඒක වැඩි වෙනවා කියලා හැමෝම බලන් ඉන්නේ නැහැ. මොකද හැමෝටම හොදක් වෙන්න අනිවාර්යයෙන්ම. රයිට් අපි කතා කරමු දැන් මෙතන තියෙනවා එක එක මේ වෙරයිටිස් ගණනාවක් තියෙනවානේ. ඔව් ගොඩක් තියෙනවා මෙතන. මෙතනට ඇවිල්ලා කතා කරමු මේ මොකද්ද මේ දැන් අපි දකින පසඟිල්ල මේනේ. ඔව්. එතකොට පොඩ කියන්නකෝ මේ ස්ටාර්ෆිෂ්. ඔව් ස්ටාර්ෆිෂ්. එතකොට මේගොල්ලෝ මුහුදේ ඉන්න ස්ටාර්ෆිෂ් එක. ඔව්. අපි පොඩ කතා කරමු මේගොල්ලෝ ගැන. සාමාන්‍ය මේක තමයි රෙඩ් නියෝන් ස්ටාර්ෆිෂ් කියන එක. රෙඩ් නියෝන් කියන එක හදන්න ලේසිම මාළුවෙක්.
මේක ලේසි. මේක හදන්නම ලේසි ස්ටාෆිෂ් වර්ගයක්. තව මේකෙම පොඩි ස්ටාෆිෂ් එකක් එනවා රතු පාට. ඒක ටිකක් හදන්න අමාරුයි. ඒගොල්ලෝ ටික කාලයක් යනකොට මැරෙනවා කණ්ඩ කැම කන්නේ නැහැ. මේගොල්ලෝ කනවා. මේගොල්ලන්ට සාමාන්‍යයෙන් අපි මේ ඉස්සෝ කෑල්ලක් දුන්නා නම් මේගොල්ලෝ ඉස්සෝ කෑල්ල කනවා. අපිට තියෙනවද දැන් දෙන්න? නැහැ. දැන් නම් නැහැ ගෙනාවුවා. සාමාන්‍ය සතියකට පාරක් වගේ තමයි දෙන්න ඕනේ. එහෙම හැමදාම දෙන්න ඕනේ නැහැ. සතියකට පාරක් වගේ ෆීඩ් කරාම හොඳට මේක. එතකොට අපි කිව්වද දැන් මේකේ ඉන්නේ ස්ටාෆිෂ් එකනේ? ඔව් මේකේ ඉන්නේ ස්ටාෆිෂ් වර්ග. ඒගොල්ලන්ට වෙනම ලයින් එකක් හදලා තියෙනවා. මොකද ඒගොල්ලන්ට සැලිනිටි එක සාමාන්‍යයෙන් අනිත් මාළුන්ට වැඩියෙන් සැලිනිටි එක වැඩියෙන් තියෙනවා. ලුණු ලෙවල් එක වැඩියෙන් තියෙන්න ඕනේ. මේගොල්ලන්ට වැඩියෙන් තියෙන්න ඕනේ. ඔව් මේගොල්ලන්ට එච්චර වැඩියෙන් තියෙන්න ඕනේ නැහැ. නෑ ස්ටාෆිෂ් වර්ග වලට ඇනිමොනිස් වලට ස්ක්‍රීම්ස් වලට පොඩ්ඩක් මේ ස්ක්‍රීම්ස් වලට ඉන්නවා. ස්ක්‍රීම්ස් ලා ඉන්නවා මේ බොටල්ස් වල දාලා ඉන්නේ. බොටල්ස් වල දාලා ඉන්නේ ඒගොල්ලෝ නැත්තම් ඩැමේජ් කරනවා. ස්ටාෆිෂ් කෙනෙක් මේ ඔව් පෙන්නන්න පුළුවන්. මේ ඉන්නේ ස්ටාෆිෂ්. ඔව් මෙයා ස්ටාෆිෂ් මේ රෙඩ් නියොන් ස්ටාෆිෂ් කියන එක. මේක සාමාන්‍යයෙන් ඇමරිකාව වගේ ගොඩක් ඉල්ලුමක් තියෙන ස්ටාෆිෂ් වර්ගයක්. මේ දැන් මේ එක්ස්පෝර්ට් එකට තියාගෙන ඉන්න සෙට් එකක්ද මේ එක්ස්පෝර්ට් ඊළඟ එක්ස්පෝර්ට් එකට යන්න ඉන්න මාළුනේ. කොහෙටද යන්නේ ඉන්නේ ඒගොල්ලෝ? මේගොල්ලෝ ගොඩක් වෙලාවට කැනඩා වලට තමයි යන්නේ. මේගොල්ලෝ ඒ කියන්නේ කපන්නේ කරන්න මොකුත් මොනවත් නැහැ. ඒගොල්ලෝ එහෙම ගාතර ගත්තාම එහෙම ඉන්නවා ටැංකියට දැම්මම හිමීට තමයි මූව් වෙන්නේ. ඒතර මේගොල්ලෝට වතුර නැතුව කොච්චර කාලයක් ඉන්න බලන්න. ඒක ප්‍රශ්නයක් නෑ. පැයක් විතර ඉන්න පුළුවන්. එහෙම සාමාන්‍ය ඉතින් කියන්නේ නැහැ ඉතින් වතුර නැතුව. ඒ තමයි ස්ටාෆිෂ් එකේ වර්ග ගණනාවක් මෙතන ඉන්නවනේ. ගොඩක් වර්ග ඉන්නවා මෙතන. ක්‍රින්සම් නොප් කියන එක ඉන්නවා. ක්‍රින්ක්ලා ඉන්නවා. දැන් මෙහෙම තිබ්බම එයා නෑ වැටෙනවා. එයා පස්ස තමයි අල්ලගන්නේ. රයිට්. දැන් මෙතන තියෙනවා මේ ලයිව් ප්ලාන්ට්ස් වගේ. ඔව්. ඒ මොනවද? මේවා තමයි ඇනිමෝනි කියන්නේ. ඇනිමෝනි කියන්නේ මේගොල්ලෝ තමයි මේ අර මේ ක්ලවුන් ෆිෂ් ලා ඉන්නේ මෙන්න මේකේ තමයි. ඒගොල්ලන්ගේ නිකන් හෝම් එක වගේ. ඒගොල්ලෝ අර ෆයින්ඩ් නිමෝ එකේ ඉන්න ෆිල්ම් එකේ ඉන්න නිමෝ ෆිෂ්. ඒගොල්ලෝ ඉන්නේ මෙන්න මේ ඇනිමෝනි කියන ප්ලාන්ට් එකේ. ප්ලාන්ට් එකක් වගේ උනාට ඒක පණ තියෙනවා. මේකට කැම දෙන්න ඕනි, ඉස්සෝ කෑල්ලක් දෙන්න ඕනි. ඒ වගේ එකක් වෙනම මේන්ටේන් කරලා හදන්න ඕනේ. නැත්තම් ඒගොල්ලෝ මේක ටැංක් එකේ ඇතුළේ ඉන්න මසුම් වාරයකට ගන්න පුළුවන්ද? ඔව් මේකට මාළුවෙක් ගෑවුනොත් එහෙම මෙයා අල්ල ගන්නවා. දැන් මේ ස්ටාෆිෂ් එක උඩට වැටුණානේ. එයාවත් අල්ල ගන්න තමයි බලන්නේ. එයාත් අල්ල ගන්න පුළුවන් එහෙම. ඔව්. ඒ කියන්නේ මේ අල්ලගෙන ඊට පස්සේ යා මෙහෙම ඇකිලිලා කෙලිම ගිලිනවා. ඔව්. පරපෝෂිතය. ඔව් මේ මැද තියෙන අය කට. මැද තියෙන්නේ කට. දැන් මේ මෙතන තියෙන්නේ මැද තියෙන්නේ කට නිකන් අර මේ අර බාඳුරා වගේ අන්න ඒ වගේ තමයි. ඔව්. ඒකට අහු වෙන්නේ මොකද්ද? එයා කනවා. හැබැයි මේ විශේෂත්වය තමයි අර මේ ලිමෝ ෆිෂ්ලා, ක්ලවුන් ෆිෂ්ලා කන්නේ නැහැ. ඒගොල්ලෝ ඉන්නේ එකට වෙලා. ඒ කොහොමද අයියේ එහෙම කන්නේ? ඒගොල්ලන්ව අල්ලන්නේ. ඒගොල්ලෝ ඒකෙම තමයි. ඒගොල්ලෝගේ ජනාවාසයෙන් හින්දා ඒගොල්ලන්ගේ ඒකෙන් තමයි ඒගොල්ලෝ ආරක්ෂා වෙන්නේ. දැන් මේ ස්ටාෆිෂ්ලා ගැන කියනකොට මේගොල්ලෝ ඒ කියන්නේ දැන් මේ හැම එකක්ම අල්ලන්නේ මේ මීගම අවටින්ද? මීගමුවෙන් එනවා, මාතරින් එනවා, ඒකට මඩකලපුවෙන් එනවා. දැන් මේ මොකද්ද මේ ස්ටාෆිෂ් කෙනෙක්ද? නෑ මේක ඇවිල්ලා මේ සීලිලි කියන එක. ඒක ලස්සනයි මෙහෙම. ඒ ප්ලාන්ට් එක. ප්ලාන්ට් එක කියන්නේ ඒකට පණ තියෙනවා. ඒකේ හැට මෙහාට යන ස්ටාෆිෂ් වගේ හිමින් නෙමෙයි. යනකොට ඉක්මනට යනවා. රයිට්. දැන් අපි අහලා තියෙනවා ප්ලාන්ට්ස් කියනකොට විද්‍යාවෙන් ගත්තොත් ඉන්න පණ තියෙනවා. ඔව්. හැබැයි තව කට්ටිය කියන පණ නැහැ කියනවා. මේව ඇවිල්ලා බුදු තියෙන ඒවාට ඇත්තටම පණ තියෙනවා. ඔව් මේව ඇවිල්ලා අර නිකන් මේ ගස් වගේ නෙමෙයි. ඒ කියන්නේ මේ මල් ගස් වගේ නෙමෙයි. මේක ඇවිල්ලා ඇත්තටම පණ තියෙනවා. හැට මෙහාට යනවා, කෑම කනවා. එහෙම. දැන් මෙතන මේ ඉන්නේ මේ ඇවිල්ලා ස්ලග් කෙනෙක්. සීසක් කියන එක. රයිට්. මේ සීස්ලග්. මේකවල සීස්ලග්ලා. හරි ලස්සනයි නේ. මේකවල මේ සාමාන්‍යයෙන් ඔය ටැංක් එකේ ග්ලාස් එක ක්ලීන් කරනවා. ටැංක් එකේ හැදෙන ඇල්ගි එහෙම කරනවා. ටැංක් එකේ ටැංක් ක්ලීනර්ස්ලාගේ ජොබ් එක මේ මුහුද කරන්නේ මේගොල්ලෝ. මුහුද කරන්නේ මේගොල්ලෝ තමයි. ඇල්ගි එහෙම කරනවා. ටැංක් එකේ ග්ලාස් එක තමයි මේගොල්ලෝ යන්නේ. රයිට්. මේකල සාමාන්‍යයෙන් දැන් මෙහෙ නම් ලොකු ගාණක් නැතුව ඇති අපේ දැන් එක්ස්පෝර්ට් කරනකොට කොහොමද මේ මාකට් එක මේ ස්ටාෆිෂ්ලාට? ස්ටාෆිෂ් කෙනෙක් සාමාන්‍ය එක්ස්පෝර්ට් එකේදී $5 වගේ වෙනවා. $5 වගේ. $5 ඒතර මේ ස්ලග් එක කියන්නේ? ස්ලග් කෙනෙක් $2.5 3යි. ඒ වගේ තමයි. දැන් මම මෙතන දැක්කා මෙතන මේ ප්ලාන්ට් එකක් තියෙන්නේ නේ. ඔව්. ඒක ගන්න පුළුවන්ද අපිට? පුළුවන් ගන්න. මේ තියෙන ප්ලාන්ට් එක නිකන් ජෙලි එකක් වගේ. ඔව්. ඒකත් ඇනිමෝනි එකක්. ඇනිමෝනි නේ? ඔව් ඇනිමෝනි එකක්. ඒක ඇවිල්ලා සෑන්ඩ් ඇනිමෝනි කියන එක. ඕක සෑන්ඩ් එකේ තියෙන වැලි වල තියෙන. මේ ඔක්කොටම පණ තියෙනවා. ඔක්කොටම පණ තියෙනවා. රයිට් මෙතන තමයි ඉන්නේ මාළු සෙට් එකක් ඉන්න අපිට බලා ගන්න පුළුවන්. මොනවද ඉන්නේ මේ ඉන්නේ නිමෝ එක? ඔය ඉන්නේ ලංකාවේ ලෝකල් ක්ලවුන් එක. ක්ලවුන් එක නේ? ඔව් ලෝකල් ක්ලවුන් කියන්නේ මෙන්න. මේකට තමයි නිමෝ කියන්නේ. නිමෝ කියන්නේ අර පසලාරිස් එක ඉන්දුනීසියාවෙන් එන එක තමයි නිමෝ කියන්නේ. ඒකම තමයි ඒකෙම ලංකාවෙන් හොගෙන එක මේක. ක්ලවුන් ෆිෂ්. ක්ලවුන් ෆිෂ්. මේගොල්ලෝ මේ ඉන්නේ පවුඩර් බ්ලූ සර්ජන් කියන එක.
ඊට පස්සේ මේ එම්පරර් රේන්ජර්. මේ එම්පරර් රේන්ජර් පොඩි කාලේ මේ විදිහට ලොකු වුණාට පස්සේ මෙයා. මේ පොඩි කාලේ මෙයා ලොකු වුණාම මෙයා. අපි දැන් පෙන්නවා තින් මේ දනිෂ්ක මේ ඉන්න එකම ඒන්ජල් වර්ගය. එකම මාළුවා. මෙයා මේ පොඩි කාලේ. මේ පොඩි කාලේ සම්පූර්ණයෙන්ම බ්ලූ නිල් පාටක් එන්නේ. එයා සම්පූර්ණයෙන්ම ලොකු වුණාට පස්සේ මේ එම්පරර් රේන්ජර් කියන එක නා. එයා සම්පූර්ණයෙන් ලොකු වුණාට පස්සේ සම්පූර්ණයෙන්ම කලර් එක වෙනස් වෙනවා මේ විදිහට. මේ එකම මාළුවා. එකම මාළුවා පොඩි කාලේදී එකම පාටයක් ලොකු වුණාම තවත් පාටක්. එකම මාළුවා පොඩි කාලේ ලොකු එක්කනයි ඔය ඉන්නේ පොඩි එකා යට ඉන්නේ ලොකු එක්කන. ඒතර ඒගොල්ලෝ එකම වර්ගය වුණාට එකට දැම්ම පස්සේ මේ කොටා ගන්නවා. ඔව් ඒ කියන්නේ මේ ඒගොල්ලෝ අර පෙයා වුණොත් විතරයි දෙන්නෙත් එකට ඉන්න පුළුවන් ලොකු වුණාට පස්සේ. නැත්නම් ඒ වර්ගෙම ඒන්ජල් වර්ග එකට දැම්මොත් කොටා ගන්නවා. දැන් සාමාන්‍යයෙන් දැන් අපේ මුහුදු කලාපේ ඉන්නවනේ මාළු විශේෂ සෙට් එකක්. ඒතර ඒගොල්ලෝ අපිට පිටරටට ගෙනියද්දොත් ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? නෑ එහෙම නෑ. ආවෙනික සෙට් එක. ලංකාවට ආවෙනික සෙට් එකක් ඉන්නවා. ඒගොල්ලෝ එහෙම රටට යවන්න පුළුවන්. ඒ කියන්නේ එක්ස්පෝර්ට් කරන එකේදී ප්‍රශ්නයක් වෙන්නේ නෑ. නමුත් මාළු 30 දෙනෙක් විතර ඉන්නවා. ඒගොල්ලන්ට පර්මිට් ඕනේ. ඒගොල්ලෝ මේ ලංකාවේ පොඩ්ඩක් ඒ කියන්නේ බෝ වෙන එක අඩුයි. ඒත් ආවෙනිකයි බෝ වෙන එක පොඩ්ඩක් අඩුයි. ඒක නිසා ඒගොල්ලන්ට පර්මිට් එකක් වෙනම ගන්න ඕනේ. මේ මාළු 30 දෙනාව 30ක් 35ක් වගේ ඉන්නවා. ඒගොල්ලෝ පිටරටට යවන්න පුළුවන්. එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. ඒ වුණාට ඒගොල්ලන්ට වෙනම පර්මිට් එකක් ගන්න ඕනේ. වෙනම අවසරයක් ගන්න ඕනේ අපි. ඒගොල්ලෝ ආවෙනික කට්ටිය. ඒගොල්ලෝ ලංකාවට ආවෙනික කට්ටිය. හැබැයි බෑන් කරලා නෑ. නෑ බෑන් කරලා නෑ. නෑ බෑන් කරලා නෑ. ලංකාවේ බෑන් කරලා තියෙන්නේ කොරල්ස් විතරයි. කොරල්ස් කඩන්නත් බෑ, එක්ස්පෝර්ට් කරන්නත් බෑ, ඉම්පෝර්ට් කරන්නත් බෑ. ඔය දෙක කරන්න බෑ කොරල්ස්. අනිත් ඕන දෙයක් පුළුවන්. මුහුදු කූඩැල්ල ගෙනියන්න බෑ. මුහුදු කූඩැල්ලත් බෑ. ඒක තහනම්. ඒකත් තහනම්. ඒ තහනම් කරපු දේවලුත් තියෙනවා. තහනම් කරපු දේවල් තියෙනවා. එතකොට මේ මාළු දැන් මේ මාළු දෙන්න ගත්තොත් මේ මාළු දෙන්නට එකට ඉන්න බෑ. මේ දෙන්නට එකට ඉන්න බෑ. එතන පොඩි කාලේ කොහොමද මේගොල්ලෝ ඉන්නේ? මොහොතේ පුළුවන්. මොහොත ගොඩක් ලොකු ඉන්නේ. ඒගොල්ලෝ ෆයිට් කරගත්තත් කොහෙට හරි හැංගිලා මේ ගල් අසිරින් ගලා බේරෙලා. එතන බ්‍රීඩ් වුණාට පස්සේ පොඩි කට්ටියට දෙමාපියන්ගේ ප්‍රශ්නයක් නෑ. එහෙම ප්‍රශ්නයක් නෑ. මේ පෙයා එකක් වෙන් වුණාට පස්සේ ඒගොල්ලෝ එකට ඉන්නවා. එතකොට ප්‍රශ්නයක් නෑ. එතකොට මෙතන ඉන්න මේ මාළු ගොඩාක් ගත්තොතින් අපි ඒගොල්ලෝ ඔක්කොම එකට හදන්න පුළුවන්ද නැත්නම් ප්‍රශ්න එකට හදන්න පුළුවන්. දැන් මේ එම්පරර් ඒන්ජල් එක්කෙනෙක් දාලා ටැංකියට අනිත් මාළු වරින් වර්ගයක් දාන්න පුළුවන් යත් එක්කලා. එම්පරර් දෙන්නෙක් ඒ කියන්නේ ඒන්ජල් වර්ග දෙකක් තමයි එකට දාන්න දෙන්නේ. ඒකෙත් හැටනේ. පොඩි ගානේ කෙනෙක් ලොකු වුණා තව කෙනෙක් මේ ඒන්ජල්ස් වර්ගය. මේ ඒන්ජල් වර්ග. ලූරින් ඒන්ජල් ඉන්නවා. මේකල සාමාන්‍යයෙන් අපිට දකි ගන්න පුළුවන් කට්ටියනේ. ඔව් මේකල සාමාන්‍යයෙන් ලෝකල් කමන්න. මේවා ලොකුවට මේ ගණන් ඒව නෙමෙයි. නෑ ලොකුවට විතර ලංකාවේ නම් ලොකුවට ගණන් නෑ. උනට එක්ස්පෝර්ට් එකේදී මිලයි. එක්ස්පෝර්ට් එකේදී කීයක් විතර එනවද? සාමාන්‍යයෙන් එක්කෙනෙක් $40ක් විතර. එක්කෙනෙක් $40ක් විතර. එතකොට මෙයා අපි කිව්ව එම්පීරිය නෑ මිලද? ඔව්. මේ එක්කෙනෙක් $10ක් වගේ. $10ක් එක. එයා වැඩුණාට පස්සේ ගොඩක් ගන්න. ලංකාවේ $40 50ට යන්නේ ඒ රටවල් වල විකුණනවා $300 වගේ. $300 විකුණනවා ඇමරිකාවේ. ලංකාවේ $40 විතර ගණන් යනවද ඒක? $100ට වගේ වෙනකන් යනවා. එච්චර ගණන්. ඔව්. එහෙට ගියාට පස්සේ එහෙ විකුණනවා ඒගොල්ලෝ $300 වගේ. 300 වගේ. ඒගොල්ලෝ ඉතින් ෆ්‍රේට් චාර්ජස් එක්කලා තමයි උනාට ඉතින් ඒගොල්ලෝ මාර්ම ලාභයක් තියාගන්නවා. අපි කතා කරද්දී දැන් මෙතන පෆර් ෆිෂ් ඉන්නවා. මේගොල්ලෝ නම් මේ අපිට ෆ්‍රෙෂ් වෝටර් වලත් දැන් දකින්න පුළුවන් නේ. ඔව් පෆර් ෆිෂ් එකක් ඉන්නවනේ. ඔව් ෆ්‍රෙෂ් වෝටර් වල පෆර් ෆිෂ් වර්ගයක් ඉන්නවා. මෙයා මේ මොනවද පිම්බෙන්නේ? එයාට ස්ට්‍රෙස් වුණාම. එයා ස්ට්‍රෙස් වෙලා බය වුණාම තමයි එයා පුම්බ ගන්න එයාගේ ආරක්ෂාවට. ඒ කටු පුම්බගෙන එයා බේරෙන්න තමයි එහෙම කරන්නේ. තව ඉන්න අනිත් එක නයි ස්නෝෆ්ලේක් කීල් කියන එක. ඊල් එක. අපිට පුළුවන් එයාව. එයාවත් ගන්න පුළුවන්. ඒගොල්ලෝ හපන්නේ මේ ඊල් වර්ගේ හපන්නේ නැහැ. තව ඉන්න මොරේ ඊල් කියලා එයා පොඩ්ඩක් සැරයි. එයා අල්ලනවා. අල්ලන්න අමාරුයි මේගොල්ලෝ ලිස්සනවා. ඊල් කිව්වට පොඩ්ඩක් ණයා වගේ නේ. ඔව් එයා තනිකර නායක වගේ තමයි මුහුදේදී එක්කෝ. ඉස්සලා යන්නේ නේ. එතකොට මෙයාගේ වටිනාකම කොහොමද සාමාන්‍යයෙන්? මේක $20ක් වගේ වෙයි. $20ක් වගේ. ඔව්. ඒ කියන්නේ අපි එක්ස්පෝර්ට් කරන ගාන. මෙහෙන් එක්ස්පෝර්ට් එකෙන් යන ගාන. මේ තමයි ඊල්. ඔව් ස්නෝෆ්ලේක් ඊල් කියන එක. දැන් මේ වගේ ඊල් වර්ග ගණනාවක් ඉන්නව නේ මොකද? මෙහෙ ගොඩක් ඉන්නවා. මොරේ ඊල් වර්ග ඉන්නවා. මේකෙම තව කලර්ස් එනවා. මොරේ ඊල් එකේ එනවා සීබ්‍රා ඊල් කියලා ඉන්නවා. ගොඩක් ඊල් වර්ග ඉන්නවා ළඟ. ඒ ඊල් වර්ග වලින් ගණන්ම එක්කෙනාද මෙයා නෑ? නෑ මෙයා තමයි ගණන් අඩුම. මේ ගණන් අඩුම එක්කෙනා. මොරේ ඊල් එහෙම ගොඩක් ගණන් මිල අධික.
මොන වගේ සිස්ටම් එකක්ද මේගොල්ලෝ හදනවා නම් තියන්න ඕනේ? සාමාන්‍ය මේගොල්ලන්ට කොහොමත් හොඳ ෆිල්ටර් සිස්ටම් එකක් ඕනේ. මේක තමයි සම්ප් එක. ඒ කියන්නේ මේ සෙටප් එකේම වතුර මේකෙන් මෙහෙන් ඇවිල්ලා පෙරිලා මේ හරහා ඇවිල්ලා තමයි රිටර්න් වෙන්නේ. මේක තමයි ප්‍රෝටීන් ස්කීම කියන්නේ. මේක තමයි ප්‍රෝටීන් ස්කීම එක. මේකෙන් තමයි මාළුන්ගේ ජරාව ඔක්කොම අයින් වෙන්නේ. මාළු ජරා කරන ඔක්කොම වෙන විදියට උඩට ඇවිල්ලා ඔක්කොම අයින් වෙනවා. මේක අනිවාර්යෙන්ම ඕනේ සී වෝටර් ටැංක් එකක් කරනවා නම්. ස්කීමර් එක. සාමාන්‍ය ෆ්‍රෙෂ් වෝටර් ටැංක් එකක් වගේ නෙමෙයි ඊට වඩා ලොකු ගානක් යනවා. අනිවාර්යෙන් මේන්ටේන් කරන්න ඕනේ බලාගෙන ඒක. ඒ වගේම තමයි මේ සැලිනිටි මීටර එකක් ඕනේ ලුණු බලන්න. ලුණු ලෙවල් එක අනිවාර්යෙන් චෙක් කරන්න ඕනේ. ගොඩක් ලංකාවේ කට්ටිය කරන වරදක් තමයි ටැංකිය හදනවා සැලිනිටි එක කීයද කියලා හවම දන්නේවත් නැහැ මොකද්ද කියලා. අනිවාර්යෙන්ම ලුණු ලෙවල් එක අනිවාර්යෙන්ම බලන්න ඕනේ ටැංකියේ. මොකද ටික දවසෙන් දවස මේකේ වතුර වාෂ්ප වෙනවා. වතුර වාෂ්ප වෙන්නේ ෆ්‍රෙෂ් වෝටර්. ඒ කියන්නේ ලුණු තියෙනවා ෆ්‍රෙෂ් වෝටර් අඩු වෙනවා. එතකොට එන්න ටැංකියේ ලුණු වැඩි වෙනවා. ඉතින් ඒක බලන්න අනිවාර්යෙන් අපි සැලිනිටි මීටර එක තියෙන්න ඕනේ. ඒකෙන් බලලා එහෙම වැඩි වෙනවා නම් අපි ෆ්‍රෙෂ් වෝටර් පොඩ්ඩක් අය ඇඩ් කරන්න ඕනේ. එතකොට ෆ්‍රෙෂ් වෝටර් තියෙනවද ස්ටොක් එකක්? ඔව් ෆ්‍රෙෂ් වෝටර් ටැප් වෝටර් පාවිච්චි කරන්න පුළුවන්. ක්ලෝරින් දවසක් දෙකක් යනකම් තියලා. හදිසියෙවත් මේ වතුරට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මුළු ඔක්කොම වතුර අයින් කරනවා. සිස්ටම් එකම අයින් කරන්න ඕනේ. ඒක නිසා අපි කොහොමද හොඳ ක්වොලිටි මාළුම තමයි ගේන්නේ. එතකොට මේ වතුර දාලා කොච්චර කාලයක් තිස්සේ මේක තියාගෙන ඉන්න පුළුවන්ද? දැන් සාමාන්‍යයෙන් මුදු වතුරනේ දාන්නේ. ඔව්. දැන් මෙන් පස්සේ අවුරුදු ගානක් වුණා තියාගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. සිස්ටම් එක හරියට තියෙනවා නම් සිස්ටම් එක හරියට තියෙනවා නම් මේන්ටේන් වෙනවා නම් හරියට එහෙම අවුලක් වෙන්නේ නැහැ. ලෙඩ මාළුවෙක් කොහෙන් හරි ඇවිල්ලා ප්‍රශ්නයක් වුණොත් විතරයි. නැත්නම් එහෙම අස් කරන්න දෙයක් නැහැ. නැත්නම් අපිට මේ ස්ටෝර් කරගෙන මුදු වතුර ස්ටෝර් කරගෙන එහෙම අවශ්‍යතාවයක් නැහැ. එහෙම මේ බොරු කතා කට්ටිය කියනවා මේවා ස්ටෝර් කරන්න බෑ, කල් තියාගන්න බෑ කියලා. මං කරලා පෙන්නලා තියෙන ඕන තරම්. එහෙම කිසිම කෙනෙක් කරන්නේ නැහැ. ලංකාවේ තමයි එහෙම කියන්නේ. පිට රටවල් වල එක්ස්පෝර්ට් කරන කට්ටිය එහෙම මුහුදවල් පළාතකවත් නැහැ. ඒගොල්ලෝ අර මේ සෝල් පැකට් තරම් තමයි හදාගන්නේ. ඒගොල්ලෝ එහෙම වතුර විසි කරන්නේ. දැන් අපිට මුහුදු වතුර හදාගන්න පුළුවන් ද ෆ්‍රෙෂ් වෝටර් එකට සෝල්ට් දාලා? ඔව්. දැන් එනවා රෙඩ් සී සෝල්ට් කියලා එනවා ඇක්වා ෆොරෙස්ට් එකේ එනවා බ්‍රෑන්ඩ් එක මේ සෝල් පැකට් එකක්. ඒ කිලෝ 2 පැකට් එන්නේ. කිලෝ 2 3 ඔහොම එනවා. ඒක අරගෙන වතුරට මික්ස් කරලා හදාගන්න පුළුවන්. අර මීටරෙන් සැලිනිටි එක බලලා ඒක බලලා ප්‍රමාණයට හදාගත්තා හරි. රයිට්. අපි තව තියෙනවා පොඩි සික්ලිඩ් කියලා මම නම් දන්නේ අපේ ෆ්‍රෙෂ් වෝටර් වල මේ මොකද්ද? මෙතන ඉන්න ගොඩක් වෙරයිටි කීපයක්ම මේ කළු පාටිනේ රේස් ස්පොට් ඩැම්සෙල් කියන එක. මේ සුදු පාටට වගේ ඉන්නේ කානේෂ් කියන එක. මේ බ්ලූ කලර් එකට ඉන්නේ බ්ලූ ඩැම්සෙල් කියන එක. සීසර් ටේල් ඩැම්සෙල් ඉන්නවා. ඩැම්සෙල් වලට ගොඩක් ඉන්නවා මෙතන. මේගොල්ලෝ සාමාන්‍ය හොඳ මිලවලට යන කට්ටිය. මේගොල්ලෝ කොමන් කට්ටියනේ. මේගොල්ලෝ ටිකක් කොමන්. ලංකාවෙන් නිතරම වගේ හම්බ වෙන කට්ටිය. මෙතන කවුද ඉන්නේ? මේකේ ඉන්නේ මේ ස්කෝපස් ටැංක් කියන එක නම. ස්කෝපස් ටැංක් ඒකලෝ ටිකක් මේ රෙයා. ඒ කියන්නේ මේ රෙයා කියන්නේ මේගොල්ලන්ට ඉල්ලුම තියෙනවා ඇමරිකාව වගේ රටවල් වල. යුරෝප් කන්ට්‍රීස් වලින් ගොඩක් ඉල්ලන ඔය කළු පාට ස්කෝපස් ටැංක් කියන එක නම. දැන් මේ ඔක්කොම මේ පිටට යන්න දෙන්නේ. මේ ඔක්කොම යනවා තව සතියක් විතර යනකොට කැනඩා හරි USA හරි යනවා. මෙතන මේ ඊල්ස්ලා ඔක්කොම USA යන සීන් එක. දැන් මෙතන ඉන්න වෙනම සෙට් එකක් අපි පෙන්නෝතින් මේ කවුද මේ? මෙතන varieties දෙකක් ඉන්නවා. මෙතන blue eye antheas කියන එක ඉන්නවා. Kashiwa antheas කියන එක ඉන්නවා. මේ blue eye antheas කියන එක ටිකක් ඇමරිකාව වගේ රටවල් වලින් ඉල්ලන ඉල්ලුමක් තියෙන මාළුවෙක්. Kashiwa කියන මේ සෙට් එකටම ගොඩක් ඉල්ලුමක් තියෙනවා. right. මෙතන ඉන්නේ අපි කලින් දැකපු සෙට් එකම තමයි නේ. Angelsලා ඉන්නවා. right. ඉතින් මේ වගේ තමයි මේ කරගෙන යන්නේ දැන් සාමාන්‍යයෙන් මේ ෆීල්ඩ් එකට මේ එනකොට මේක අමාරුද? නෑ එහෙම අමාරුවක් නෑ. එකම දේ ඉතින් බය කෙනෙක් ඉන්න ඕනේ. රටකින් අපෙන් බඩුවක් ගන්න බය කෙනෙක් ඉන්න ඕනේ. අනිවාර්යෙන් ක්වොලිටි ඒගොල්ලෝ හොඳටම බලනවා. කොහොමද බයස්ලා මුලින් හොයාගන්න අමාරු නේද? හොඳටම අමාරුයි. දැන් කලින් කියන්නේ දැන්ටත් මාරුම අමාරුයි. ඒ කියන්නේ අර ගොඩක් ලංකාවේ කට්ටිය කරලා තියෙන වැඩවල නිසා කීප දෙනෙක්ම මට හම්බුණා බයස්ලා ඒගොල්ලන්ගෙන් සල්ලි අරගෙන ෂිප්මන්ට් එකෙන් භාගයක් ෂිප්මන්ට් යවල නැහැ. ඒගොල්ලෝ මට ඇත්තටම මාව කන්ටැක්ට් කරලා මට ඒගොල්ලන්ගේ නම්බර්ස් දුන්නා ලංකාවේ කට්ටියගේ. නම්බර්ස් ඉල්ල මං පවා කතා කරලා බැලුවා. ඇත්තටම එහෙම අරන් තියෙනවා යවල නැහැ. ඉතින් එහෙම වුණාන් පස්සේ අරගොල්ලෝ ලංකාව ගැන කතා කරන්නවත් කැමති නැහැ. ඉතින් ඒක වගේ කෙනෙක් කවදාවත් ලංකාවට ආයේ දෙන්නේ නැහැ ෂිප්මන්ට් එක. මේක මාරම පාඩුවක්. ඉතින් ඩොලර්ස් එනවා වගේ ලංකාවට මේ එක්ස්පෝර්ට් කියන්නේ අනිවාර්යෙන් ඩොලර්ස්. මේක දැන් රජයෙන් කොහොමද තියෙන අනුග්‍රහය නැත්නම් කොහොමද මොන වගේ සපෝට් එකක්ද ඔයගොල්ලන්ට තියෙන්නේ මේ සෝල්ට් වෝටර් හදන කට්ටියට? සෝල්ට් වෝටර් වලට එහෙම කියලා ලොකු සපෝට් එකක් නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ එක්ස්පෝර්ට් ලයිසන් එක අරන් වැඩේ කරගෙන යන්න දෙනවා. එහෙම බාධාවලුත් නැහැ. එහෙම ලොකුවට කරන්න සිස්ටම් කරන්න ඒවා වලට ලොකු මෙහෙම එකක් නැහැ. එහෙම ලොකුවට නැහැ. අපි අපේ උනන්දුවෙන් තමයි කරගෙන යන්නේ. ඉල්ලලත් නැහැ. එහෙම ඉතින් ඉල්ලලත් නැහැ. මොකද අපිත් ඇත්තටම අපිට ලාභයක් ලැබෙනවා. එහෙම ඉතින් රජයෙන් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ ලොකුට දෙයක්.
දැන් මේක එක්ස්පෝර්ට් කරන වැඩේ ලේසිද? දැන් මේක පැක් කරන්න ඕනේ හරි විදිහට පැකේජින් නෑ, ඒකට අනිවාර්යෙන්ම ප්‍රශ්නයක් වෙනවා. ඔව් හරියටම හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ. මොකද මාළු වගේ ක්වොලිටි එක බලන්න ඕනි දාන්න කලින්. එයාගේ උසට හරියන වතුර දාන්න ඕනි, ඔක්සිජන් දාන්න ඕනි ප්‍රමාණයක් තියෙනවා රටෙන් රටට වෙනස් වෙනවා. විශේෂයෙන්ම දැන් UK වලට පැය 25ක් විතර යනකොට ලංකාවෙන් ඉඳන් UK වලට යනවා. මේ ෆ්ලයිට් එකේ යන්නේ. එතකොට මේ ඇමරිකාවට කැනඩා වලට පැය 30ට උඩින් යනවා. ඒ කියන්නේ පැය 40ක් විතර යනවා. ඒතකොට ඒගොල්ලන්ට අනිවාර්යෙන් ඔක්සිජන් ලෙවල් එක වැඩි වෙන්න ඕනේ. ඒව ගැන දැනුමක් තියෙන්න ඕනේ. නැත්නම් අර UK වලට පැක් කරන විදිහටම ඇමරිකාවට පැක් කරොත් හරියන්නේ නැහැ. එතකොට ඒක ඔක්කොම ඉවර යනකොට. එහෙම වෙච්ච අවස්ථා තියෙනවද? මට නම් වෙලා නැහැ. එහෙම වෙච්ච කට්ටිය ඉන්නවා. ඔයාලට තාම එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මට වෙලා නැහැ. මම හොඳ මගේ ටීම් එකක් ඉන්නවා 5-6 දෙනෙක් ඉන්නවා මාත් එක්ක මේ ෂිප්මන්ට් එක කරද්දි. ඒගොල්ලෝ හොඳ එක්ස්පීරියන්ස් කට්ටිය. ඒගොල්ලෝ ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. උපරිම මාළුවෙක් දෙන්නේ තමයි යද්දි මෙරලා තින්නේ මගේ. ඒගොල්ලෝ උනත් කියනවා මේ ඉන්දුනීසියාවෙන් ගන්නකොට ගොඩක් මාළු මෙරලා තිනවා. අපේ මේ DO එක හොඳයි කියලා. DO කියන්නේ dead on arrival. ඒක පොලිසි එකක් දෙනවා අපි. කොහොමද මාළුවෙක් මැරුණොත් ඊළඟ ෂිප්මන්ට් එකේදී ෆ්‍රී මාළුවෙක් දෙනවා කියලා කියනවා. ඔව්. මාළු සෙට් එක මැරුණොත් ඒ විදිහටම අපි ඊළඟ ෂිප්මන්ට් එකේදී මාළු දෙනවා. ඒ විශ්වාසය නිසා තමයි ඒගොල්ලෝ අපින් දිගට මාළු ගන්නේ. ලංකාවේ මාකට් එකක් තිබ්බන් පස්සේ ලංකාවේ කොහොමද මේ ඩිමාන්ඩ් එක තියෙන්නේ? මොන වගේ පැති වලින්ද ගන්න කට්ටිය? ලංකාවේ තුල්ද? ලංකාවේ දැන් ගොඩක් ගන්නවා මේ නුවර කුරුණෑගල වගේ පැති වලින් ගන්න. මුහුදක් දැකලත් නේ. ඒ කියන්නේ මුහුදක් ළඟකවත් නැහැනේ. ඒගොල්ලෝ පවා දැන් හදනවා මේ ගොඩක් කට්ටිය ඩිලිවරි කරනවා දානවා. මම නම් ඩිලිවරි වැඩේ නම් කරන්නේ නැහැ ගොඩක්. මොකද ඒක ටිකක් අමාරුයි. ගොඩක් කට්ටිය ඇවිල්ලා අරන් යනවා. ලංකාවේ මම ෂොප් වලට දෙනවා. ගොඩක් ලංකාවේ දැන් ගොඩක් කට්ටිය දැන් ගන්නවා ෆ්‍රෙෂ් වෝටර් වලට වඩා දැන් මේ සෝල්ට් වලට කන්වර්ට් වෙනවා කට්ටිය. දැන් සී බෝට් එකට යනවා ටික ටික. ඔව් ලස්සනයි මේක දැක්කහම ගෙදරට කෙනෙක් ආවත් පුදුම වෙලා බලන්නේ. ඒක නිසා ගොඩක් කට්ටිය දැන් හදනවා. හැබැයි සිස්ටම් එක ගන්න තියෙන්න ඕනේ. සිස්ටම් එක ටිකක් තියෙනවා. ඉනිෂියල් ස්ටේජ් එකේ සාමාන්‍ය කීයක් විතර යනවද මේ ටැංක් එකක් අරගෙන සාමාන්‍යයෙන් මේ සිස්ටම් දාලා ඔක්කොම කරන්නේ? එහෙම එක එක්කනාගේ හැටියට එක එක්කනා. දැන් සාමාන්‍ය Tamanට ටැංකියක් තනියෙන් හදා ගන්න පුළුවන් නම් රුපියල් 20000කින් 30000කින් උනත් කරගන්න පුළුවන් වැඩි. නැත්තම් පිටට දීලා හදනවා නම් ඉතින් එයා කොහොමද ලාභයක් තියාගෙන ෆිටිං කරන එක කරන්නේ. එතකොට ඉතින් ලක්ෂ ගණන් උනත් ගන්නවා පොඩි ටැංකියකට. එහෙම ඉතින් මිලක් එක කියන්න බෑ. මොකද ස්කිමර් අර ස්කිමර් කියන එක අනිවාර්යෙන් ඕනි, සැලිනිටි මීටරේ අනිවාර්යෙන් ඕනි. ওই දෙකට තමයි ටිකක් වැඩිම වේදමක් කියන්නේ. අනිත් දේවල් ලොකුට යන්නේ නැහැ. දැන් බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී තවත් රටවල් එක්ක ඔව් අනිවාර්යෙන් දැන් මට සර්බියා වලින් ෆ්‍රෙෂ් වෝටර් ඕඩර් එකක් ඇවිල්ලා තියෙනවා. ෆ්‍රෙෂ් වෝටර් ඕඩර් එකක් මම කරන්න බලන් ඉන්නේ සර්බියා එක්කෙනෙක්. එයාටත් ලංකාවේ ඕඩර් එකක් දීලා ඒක යවලා නැහැ. ඊට පස්සේ එයා මාත් එක්ක කන්ටැක්ට් එකේ ඉඳලා එයාට තේරුණා මම හොඳයි එහෙම ප්‍රශ්නයක් නැහැ කියලා. මේ වීඩියෝස් දැකලා මේ මම ඇක්වැරියම් එක පෙන්නලා නම් මනම් කරලා එයාට දැන් විශ්වාසය ගොඩ නැගිලා තිනවා. එයා කිව්වා ෂිප්මන්ට් එකක් ඉස්සරහදී කරමු කියලා. එයා ඉතින් මාසෙකට පාරක් වගේ ෆ්‍රෙෂ් වෝටර් ඕඩර් එකක් ගන්නවා. ඒක දැන් මේ මාළු කවදාවත් ෆ්‍රෙෂ් වෝටර් එකකට පුරුදු කරන්න බැරිද? බෑ මේගොල්ලෝ බෑර්මෝනෝ ඒන්ජල් කියලා ඉන්නවා, ස්කැට් කියලා ඉන්නවා. ඒගොල්ලෝ අර කලපුවට ඇවිල්ලා බෝ වෙලා ඒ වර්ග දෙක තුනක් ඉන්නවා මේ ෆ්‍රෙෂ් වෝටර් වල හදන්න පුළුවන්. හැබැයි මේගොල්ලෝ කවදාවත් හදන්න බෑ. එහෙම කොහෙවත් හදපු තැනක්වත් නෑ. මම දැන් මේ පෞගේ කාලේ දැකලා තියෙනවා මේ ෆ්‍රෙෂ් වෝටර් වල ජීවත් වෙන ෂාක්ස්ක් තියෙනවා. ඔව්. කිරිමෝරු. ඔව් ඔව්. එතකොට ඒගොල්ලන්ට ජීවත් වෙන ඒ කලපු ආශ්‍රයද වල කලපුවටනේ ඇවිල්ලා ඒගොල්ලෝ යා ගන්න බැරුව හිර වෙලා අන්න එහෙ වගේ වෙච්ච ස්ථිති තමයි ඒ තියෙන්නේ. එතකොට දැන් ඒගොල්ලෝ පිටටින් ඉල්ලන්නේ නැහැ. ෂාක් ඉල්ලනවා. ලංකාවෙන් ෂාක්ලා යනවා. ගොඩක්. ෆ්‍රෙෂ් වෝටර් එකක් යනවද? ෆ්‍රෙෂ් වෝටර් නෙමෙයි ඔක්කොම සෝල්ට් වෝටර්. බ්ලැක් ටිප් ෂාක් එක යනවා. අඩි දෙකේ වගේ කට්ටිය නේ. ඒගොල්ලෝ පැක් කරනකොට සම්පූර්ණ වෙනම සිස්ටම් එකක්. ලොකු බොක්ස් හදලා වෙනම ඒක වෙනම පැක් කරන්න ඕනේ යාර. හොඳට ඉඳ තියෙන. ෂාක්මයි. ෂාක්ම තමයි. එයාගේ සයිස් එක විදිහටම පැක් කරන්නත් ඕනේ. දැන් මේ සබ්ජෙක්ට් එකෙන් එළියට ගියොත් දැන් ඔය මේ ප්‍රශ්නයක් තියෙනවනේ මේ ලංකාවේ මේ වෙද්දි කිඹුල්ලුන්ගේ. ඔව්. දැන් මේ අපි දකින්නේ මිරිදිය කිඹුලා. ඔව්. දැන් කරදියේ ඉන්නේ. ඔව්. කොහොමද ඒක වෙන්නේ? එයාට ඉන්න පුළුවන් කියලා අර පරිසරවේදීකුත් මම දැක්ක ප්‍රෝග්‍රෑම් එක කියනවා. එයාට යන්න පුළුවන්. ගියාට ඉතින් ඒගොල්ලෝ වැඩි ඉන්නේ. මේ ලංකාවේ නැතුණාට සෝල්ඩ් වෝටර් ක්‍රොකොඩයිල්ස් පිටරටවල ඉන්නවා. ඔව්. හැබැයි දැන් මෙහෙ බෝ වෙලා ඉන්නේ. දැන් මෙහෙ බෝ වෙලා ඉන්නේ. ඒගොල්ලෝ අර කෑම හොයන් යන ප්‍රශ්නේ තමයි තියෙන්නේ. හැබැයි දැන් ප්‍රශ්න නැතුව ඉන්නවනේ මොකද? ඔව් ඒගොල්ලන්ට ඉන්න පුළුවන්. ඒ උනාට මාස ගණන් ඉන්නේ. ඒගොල්ලෝ ආපහු වෙනවා. එයා හිටපු තැන් වලට යනවා. හිටපු තැනටම එයා යන පාර දන්නවා. ආපුවාගේම ආපහු යනවා. ගොඩක් දියවන්නාව හරහා තමයි යන්නේ. දියවන්නාව හරහා. ඒක. දියවන්නාවට කිඹුල්ල කිය කොහොමද කියලා නම් මම දන්නේ නැහැ. ඔව්. ඉතින් ඒ විදිහට තමයි මේ වැඩේ කරගෙන යන්නේ. අපි කියමුකෝ දැන් දන්න කට්ටිය දන්නවා. හැබැයි නොදන්න කට්ටිය ගොඩාක් ඉන්නවා. ඔව්. දැන් ඔයාගේ දුරකථන අංකයක් කියන්න ඔයාට ඔයාගෙන් කොහොමද කන්ටැක්ට් කරගෙන මේ වගේ මාළු එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් නම් ඔයාගේ through කරගන්න පුළුවන් නම් දැන් ගොඩක් මෙහෙම chance එකක් තියෙනවා. දැන් පිට රටවල් වල අපේ කොල්ලෝ කෙල්ලෝ ගිහිල්ලා ඉන්නවා ජොබ් නැතුව නම් මනම් කියේ. ඒගොල්ලන්ට ලොකු chance එකක් තියෙනවා. ඒගොල්ලන්ට ඉම්පෝර්ට් කරන්න පුළුවන්. දැන් ලංකාවේ 3-4 දෙනෙක් ඉන්නවා. ඇමරිකාවේ කෙනෙක් ඉන්නවා. ලංකාවේ ඒ කියන්නේ ලංකාවේ කෙනෙක් ඇමරිකාවේ ගිහිල්ලා මේ මුහුදු මාළු ෆ්‍රෙෂ් වෝටර් මාළු ඉම්පෝර්ට් කරලා ඒ ෂොප් වලට දානවා. ඒ ෂොප් වලට දානවා. මාර බිස්නස්මන් කෙනෙක් වෙලා ඉන්නේ දැන්.
ඒ වගේ ලංකාවේ කට්ටියට පුළුවන් මෙහි ඉන්න ඇක්වේරියම් එක කතා කරලා දැන් මාව කන්ටැක්ට් කරොත් මගෙන් ප්‍රයිස් ලිස්ට් එක ගන්න පුළුවන්. ඒක ඒගොල්ලන්ට එහෙ ගිහිල්ලා පෙන්නලා ඒක මේ ඇක්වේරියම් එකලා කතා කරලා කැමති කරගෙන ඒගොල්ලන්ට පුළුවන් ඕඩර් එක හදාගන්න. ඊට පස්සේ ඕඩර් එක මට දුන්නා. මගෙන් ගෙන්න ගත්තා ඩිරෙක්ට් එයාට ෂොප් වලට දාන්න පුළුවන් හොඳ ගණනක් තියාගෙන. ලොකු බිස්නස් එකක් කරගන්න පුළුවන්. ඉතින් පිටරට මම දන්නවා අපි ගොඩක් අපි බලාගෙන ඉන්න ගොඩක් කට්ටිය ඉන්නවා පිටරට. විශේෂයෙන්ම මැද පෙරදිග ඉන්න බලන්න ඇමරිකා, ඕස්ට්‍රේලියා මේ රටවල ඉන්නවා. ඔව්. ඉතින් ඒගොල්ලන්ට chance එකක් තියෙනවා ඒ කියන්නේ. ඔව් ඩුබායි වලට එහෙම මාර්ම මේ එක්ස්පෝර්ට් යනවා ලංකාවේ. ඩුබායි යනවා, චයිනා යනවා, කොරියා යනවා, ඉටලි වලට යනවා, ජර්මන් හැම රටකටම වගේ යනවා. එතන මේ පිටරටකට ගිහිල්ලා ගොඩක් මෙහෙන් යනවනේ. දැන් අපි එනකොටත් ඇවිල්ලා මාර්ක් ට්‍රැෆික් එකක් තිබ්බ මේ එයාපෝට් එක හරිය. එතකොට ඒ යන කට්ටිය ජොබ් එකක් නැති වුණොත් මේ වගේ වැඩක් කරන්න ඒගොල්ලන්ට පුළුවන් තමන්ගේම බිස්නස් එක පටන් ගන්න පුළුවන් පිටරටක ඉඳලා. ඒගොල්ලන්ට කාගාවත් වැඩ කරන්න ඕනේ ආයි සුපිරියටම ඉන්න පුළුවන්. කෙලින්ම ආව කන්ටැක්ට් කරත් මට ෆ්‍රෙෂ් වෝටර් උනත් පුළුවන් මේ සප්ලයි කරන්න නැත්නම් මරයින් වෝටර් මම විතර නෙමෙයි තව එක්ස්පෝර්ටර්ස්ලා ලංකාවේ ඕන තරම් ඉන්නවා. සුපිරි එක්ස්පෝර්ටර්ස්ලා ඉන්නවා. ඒක ළඟ කන්ටැක්ට් කරලා ඒගොල්ලන්ට පුළුවන් මේ කෙලින්ම මෙහෙට ඩිරෙක්ට් ඉම්පෝට් කරගත්තා ඒගොල්ලන්ට කඩ වලට දාන්න පුළුවන්. එහෙම කරාදී chance එක තියෙන දැන් පිටරට කෙනෙක් ගිහිල්ලා ඇක්වේරියම් එකකින් ගිහිල්ලා කතා කරාම ඒගොල්ලන්ට ඒක ට්‍රස්ට් එකක් තියෙනවනේ විශ්වාසයි. එතකොට ඒගොල්ලෝ කියනවා මේ අපිට දෙන්න ඕඩර් එක කිල්ලුවොත් අරයා වග කියනවනේ. ගෙන්න ගන්න පුළුවන්. දැන් අපි කෙලින්ම ඊමේල් එකක් දාලා හරි Facebook එකෙන් හරි chat කරාට කවුරුත් ලේසියෙන් බය කෙනෙක් හදාගන්න අමාරුයි පිටරටක. මොකද කවුරුත් අපිට සල්ලි එවන්නේ නැහැ නේ එකපාරට මේ ෂිප්මන්ට් එකක් කරන්න මේ අපි ගාව මාළු ඉන්නවා එවන්නම් කිව්වට. මොකද අද කාලේ මාර හොරු ඉන්නේ ගොඩක් බොරුනේ කරන්නේ ස්කෑම් කරන්නේ ගොඩක්. ඉතින් ඒක නිසා අර වගේ අපේ ලංකාවේ කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් ඇක්වේරියම් වලට ඇක්වේරියම් මාරු විදිහට තියෙන රටවල් වල. ගියා කතා කරා ප්‍රයිස් ලිස්ට් එක මගෙන් උනත් ගත්තා. එයාට වුණා ඒකටම ගාණක් ඇඩ් කරලා එයාට ලාභය තියාගෙන කරන්න පුළුවන්. එහෙම කරන කට්ටිය දැන් ඉන්නවා ලංකාවේ. එයා තමයි ගිහිල්ලා ආවෙගෙන් ඒ ටික එයා ක්ලියර් කරගත්තා. හැබැයි ඒ රටවල මීට වඩා ලේසි ඇතිනේ. මෙහෙ ඒ රටවල ගොඩක් ලේසි අප්පා. මේවා අමාරුයි. මෙහෙ අමාරුයි අප්පා කියලා කිව්වේ මෙහෙ අමාරුයි ගොඩක් අමාරුයි. මෙහෙ අමාරුයි කියන්නේ එයාපෝට් එකට ගියාම තමයි ඒක තේරෙන්නේ. ඒක ගියයින් පස්සේ ඉන්නොයිස් ඒවා චෙක් කරන්න ඕනේ නේ. චෙක් කරන්න ඕනේ නැහැ කියනවා නෙමෙයි. ඒක හරිය අමාරු මෙතඩ් එකක් මෙහෙ තියෙන්නේ. ඒක ටිකක් ලේසි වෙන්න ඕනේ මීටරේ. ඔක හැමෝම කියන කතන්දරේ ඉතින් මේ මෙතඩ් ලේසි වෙයි කියලා ඉතින් හිතමු ඉතින් නේ. ඔව්. අනිත් දේවල් ඉතින් වෙන්නේ නැති ඕක හිතෙන් මේ හිත දන්නෙත් නැහැ නේ. හරි කොහොම හරි දුරකථන අංකයක් කියන්නේ ගාච් කොහාව සෙට් කරන්න පුළුවන් නම් මාව කන්ටැක්ට් කරගන්න පුළුවන් 07772 773 811 නැත්නම් මගේ යටල් නම්බරේ 075 966 950. දැන් මේ දුරකථන අංකවලට කතා කරලා ලංකාවේ ඉන්න කට්ටියටත් පුළුවන් මාළු ගන්න පුළුවන්. ඔව්. රයිට්. පිටරට බලාගෙන ඉන්නවනම් කතා කරන්න මේ දුරකථන අංකයට ජොබ් එකක් නැතුව ඉන්නවනම් ජොබ් එකක් දැන් අපි හොයලා දුන්නා. හදා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හදා ගන්න පුළුවන්. ඉතාමත්ම සැප පහසු ජීවිතයක් ගෙවන්න පුළුවන්. හොඳට ඉන්න කට්ටිය ඉන්නවා එහෙම ගිහිල්ලා. දැන් මේ විදි කරගෙන යන කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ ලංකාවට යනවා කෙලිම ටුවරිස්ට්ලා වගේ තමයි. ඉතින් ඒක තමයි ඉතින් තමන්ගේ අතේ තමයි තමන්ගේ දිනුව තියෙන්නේ. කැමති කෙනෙක්ට හදා ගන්න පුළුවන්. මේ කියන දේවල් එක්ක කතා කරලා විස්තර ගන්නත් පුළුවන්. පුළුවන්. ඕනේ විස්තරයක් ගන්න පුළුවන්. මගේ ඊමේල් එක දාන්න ප්‍රයිස් ලිස්ට් එකක් ගෙන්න ගන්න ඕන නම් එහෙම පුළුවන්. රයිට්. ඒව කතා කරගන්න පුළුවන්. දුරකථන අංකය අපි දානවා. ඉතින් බොහොම ස්තුතියි දනිෂ්ක අපිත් එක්ක එකතු වුණාට බෙට් එකේ. ඉතින් මේ වගේ දේවල් තමයි රටට ඩොලර් එනවා කියන්නේ අපේ රට ටිකක් දියුණු වෙනවා. ඉතින් අපිට පුළුවන් විදියට අපි මේ රට දියුණු කරන්න ඕනේ. ඒක තමයි අපි හැමතිස්සෙම මේ විදිහේ ප්‍රෝග්‍රෑම්ස් අරගෙන ගේන්නේ. ඉතින් තවත් ඉතින් ප්‍රෝග්‍රෑම් එකකින් හමු වෙනකන් අපි ගෙන් එන්නම් මේ සුරුතුලුම් වෙනුවෙන් පෙට්ටෝක්.